පුතේ ඔයා මේ පාර සාමාන්‍ය පෙළ ලියන්න ඉන්න දරුවෙක් නම් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මේ පාර සාමාන්‍ය පෙළ ලියන්න ඉන්න දරුවෝ වෙනුවෙන් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ විද්‍යාර්ථයින් විසින් නොමිලේ සූදානම් කරලා තියෙනවා සෙමිනාර් සීරීස් එකක් විද්‍යා විෂයේ ඇතුළත් භෞතික විද්‍යාව කොටස්, රසායනික විද්‍යාව කොටස් වලට අදාළව සෙමිනාර් සීරීස් එක සම්පූර්ණයෙන් ඔන්ලයින් තමයි පැවැත්වෙන්නේ. එතකොට ඕන දරුවෙක්ට මේකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට පුතේ තියෙන්නේ තව දින කීපයක් විතර ඔයාලගේ විභාගෙට. එතකොට ඒකේ පෙබරවාරි 9 වෙනිදා ඉඳන් ඔයාලගේ විද්‍යාව විෂය ඉවර වෙන දවස වෙනකන් මේ සෙමිනාර් සීරීස් එක පැවැත්වෙනවා. එතකොට මේකේ සම්පූර්ණ සිද්ධාන්ත කරුණු සහ ඒකෙන් ප්‍රශ්නයක් කොහොමද ලියන්නේ කියන දේ අප්ඩේට් කරගන්න පුළුවන්. ඔයාලගේ තියෙන නොලෙජ් එක වැඩි කරගන්න පුළුවන්. එතකොට ඔයාගේ යාළුවෝ ඉන්නවනම් මේකට සම්බන්ධ කරන්න. ඒකට සම්බන්ධ වෙන්න ඕන විස්තර ටික පල්ලෙහා තියෙනවා නම්බර්ස් එකක්. ඒ නම්බර්ස් එකට කතා කරලා දැනගන්නත් පුළුවන්. නැත්තම් මේකේ ග්‍රූප් එකක් අප්ඩේට් කරලා තියෙනවා. ග්‍රූප් එකත් එක්ක සම්බන්ධ වුණොත් වැඩි විස්තර සහ රෙකෝඩින්ග්ස් කොහොමද ගන්න කියන දේ ඒ ග්‍රූප් එකේ සම්පූර්ණයෙන්ම අප්ඩේට් කරනවා. පුතේ මේ ගමන් පුංචි ඉල්ලීමක් කරනවා. ඔයා මේ පාර ලියන්න ඉන්න දරුවෙක් නම් ඔයා මේ වැඩසටහනත් එක්ක අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. තව මේ පාර සාමාන්‍ය පෙළ ලියන්න ඉන්න දරුවෙක් ඉන්නවා නම් එයාවත් මේකට සම්බන්ධ කරන්න. එතකොට මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරලා එයාලව දැනුවත් කරන්න. එහෙනම් හැමෝටම සුබ පතනවා ඔයාලගේ මේ විභාගය සාර්ථක වෙන්න කියලා. එතකොට වැඩසටහන සම්බන්ධ වෙලා ඔයාලගේ තියෙන අඩුපාඩු හදාගෙන ඔයාලගේ රිසල්ට් එක සම්පූර්ණ රිසල්ට් එක හොඳ මට්ටමකට ගේන්න ලැබේවයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා..